මේ රට මොනතරම්නම් සුන්දරද කියලා මේ රටේ ඉන්න අයවත් තාම දන්නේ නැහැ. ඒත් මේ රටට ඇවිත් යන විදේශිකයෝ නම් අපේ රටේ සුන්දරත්වය අපිටත් වඩා හොඳින් විඳිනවා. නිකන් ඉන්න වෙලාවට ටිකක් නිදහසක් ඕනේ වුණාම ඇවිදලා එන්න පුළුවන් ලස්සන තැනක් තමයි අම්බුලුවාව කියලා කියන්නේ. ඉස්කුරුප්පුවක හැඩේ තියෙන චෛත්‍යයක් අම්බුලුවාව කියන්නේ කියලා ඔයා දැනටමත් අඳුරගෙන තිබ්බත් කවදද යන්නේ කියලා පෙරුම් පුරමින් යන්න ආසාවෙන් ඉන්නවා වෙන්නත් පුළුවන්. අම්බුලුවාවේ ගියාය නම් අම්බුලුවාවේ තියෙන සුන්දරත්වය ගැන හොඳටම දන්නවා. ගම්පොළ නගරයේ ඉඳලා හෙම්මාතකම මාර්ගයේ දිගේ කිලෝමීටර් 5ක් පමණ යද්දී අම්බුලුවාව කඳුමුදුනට ප්‍රවේශ මාර්ගයට යන්න හැකියාව තියෙනවා. අක්කර 927ක පමණ භූමි භාගයක විසිර පවතින මේ කඳු කෙටය අනෙකුත් කඳු වැටි වලින් වෙන් වෙලා හුදකලාව පවතිනවා.